නම්බර් සිස්ටම් වල අපිට නම්බර් සිස්ටම් හතරක් තියෙනවා. ඒ හතර ගැන තමයි කතා කරන්නේ. ඒකේ පළවෙනි නම්බර් සිස්ටම් එක තමයි ද්විමය සංඛ්‍යා. බයිනරි නම්බර් සිස්ටම්, අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය, ඔක්ටල් නම්බර් සිස්ටම්, දශමය සංඛ්‍යා පද්ධතිය, ඩෙසිමල් නම්බර් සිස්ටම්, ෂඩ්දශමය සංඛ්‍යා පද්ධතිය, හෙක්සාඩෙසිමල් නම්බර් සිස්ටම්. එතකොට පුතේ මේ ද්වි කිව්වහම අපිට දෙකයි කියන අගය කියවෙනවනේ. එතකොට ඒකේ පාදය තමයි දෙකයි. ඒකේ සංකේත මේ පාදයට සමාන සංකේත සංඛ්‍යාවක් තියෙනවා. එතකොට සංකේත තමයි බිංදුව සහ එක. ඊගාවට අෂ්ටමය සංඛ්‍යා පද්ධතිය, ඔක්ටල් නම්බර් සිස්ටම්. ඒකේ පාදය 8. එතකොට සංකේතත් තියෙනවා පාදයට සමාන බිංදුවේ ඉඳලා 7 දක්වා. ඊට පස්සේ දශමය සංඛ්‍යා පද්ධතිය, ඩෙසිමල් නම්බර් සිස්ටම්. ඒකෙදි පාදය 10, බිංදුවේ ඉඳලා 9 වෙනකන් සංකේත භාවිතා කරනවා. ඊගාව නම්බර් සිස්ටම් එක හෙක්සාඩෙසිමල් නම්බර් සිස්ටම්, එහෙම නැත්නම් ෂඩ් දශමය සංඛ්‍යා පද්ධතිය. ඒකෙදි පාදය 16, සංකේත පාවිච්චි කරනවා 16ක්, බිංදුවේ ඉඳලා 9ටයි 10ට අපි පාවිච්චි කරන්නේ A, 11ට B, 12ට C, 13ට D, 14ට E, 15ට F විදිහට තමයි පාවිච්චි කරන්නේ. එතකොට මේක සාරාංශයක් විදිහට මේ කොටස මතක තියාගන්න. ඊගාවට අපිට සිද්ධ වෙනවා මේ එක එක සංඛ්‍යා පද්ධතිය තවත් සංඛ්‍යා පද්ධති වලට කොහොමද කන්වර්ට් කරන්නේ,.